හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ 43 වෙනි පාඩමින් අදත් මම ඔයාලව හම්බෙන්න ආවා WH question වල දෙවනි කොටස අරගෙන. ප්‍රශ්න හදාගන්නේ කොහොමද අපි? ඉංග්‍රීසි භාෂාව තුළ කතා කිරීමට අවශ්‍ය ප්‍රශ්න නිර්මාණය කරගන්නේ කොහොමද කියලා බලන්නයි අද මේ වීඩියෝ එකෙන් අපි සැරසෙන්නේ. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම මාව subscribe කරලා ඉංග්‍රීසි සරලවම ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. හොඳයි. අපි යමු එහෙනම් අපේ දෙවනි වීඩියෝ එකට WH question වල. අපි කතා කරා මේ විදිහට WH questions තියෙනවා. what when where how why ඔය විදිහට. මේ අතරින් අපි කීපයක් ගිය පාර පාඩමේදී කතා කරා. 40 වෙනි පාඩමේදී කතා කරා මොනවද? what when where සහ at what time කියන හතර අපි කතා කරා. එහෙමනම් අද බලමු අපි තවදුරටත් WH question ටිකක් කතා කරලා. හොඳයි යාළුවනි. who කියන්නේ කවුද? who කියන්නේ කවුද? who who කියන්නේ කවුද? අපි අහනවා ඔහු කවුද? who is he? නැත්නම් කෙනෙක් බලලා who is that? අරයා කවුද? who is he? ඔහු කවුරුද? අපේ පිළිතුර වෙන්නේ යාළුවනේ he is a teacher. ඔහු ගුරුවරයෙක් වේ. he is a farmer. ඔහු ගොවියෙක් වේ. එතකොට කොහොමද අපි ප්‍රශ්නේ අහන්නේ? who is he? නැත්නම් who is that? who is that person කියන එක අපි කෙටියෙන් අහනවා. who is that? අරයා කවුද? who is that? who is he? එතකොට ඔහු කවුරුන්ද? ඒකට යාළුවනේ මම මෙතනදී තව වාක්‍යයක් ගත්තා. ඔයාලට මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන ආකාරය පෙන්වන්න. ප්‍රශ්නය නිර්මාණය වෙන ආකාරය. නිමල් is going to the town. නිමල් ටවුමට යමින් සිටිනවා. නිමල් නගරයට යමින් සිටිනවා. කොහොමද අපි මේක ප්‍රශ්නයකට නම ගන්නෙ? නගරයට යන්නේ කවුද කියලා අපි අහන්නේ කොහොමද? නගරයට යමින් සිටින්නේ කවුරුද? Who is going to the town? Who is going to the town? ඉතින් යාළුවනේ who කියන ප්‍රශ්නවාචී පදයට එක්ක කවුද කියන ප්‍රශ්නවාචී පදයට එක්ක අපි යෙදෙන්නා වූ ක්‍රියාව වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. යෙදෙන්නා වූ verb එකේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මේ බලන්න is going. නිමල් is going. who is going? මෙතනදී ක්‍රියාව කරන තැනැත්තා subject එක වෙනුවට who කියන පදය who කියන ප්‍රශ්නවාචී පදය යෙදිලා විතරයි තියෙන්නේ. නිමල් is going to the town. who is going to the town? බලන්න දෙවෙනි එකෙත් ඒ තුන්වෙනි වාක්‍යය තුලත් ඒ විදිහටමයි. Who will go to the town? I will go to the town. Who will go to the town? නගරයට යන්නේ කවුද? I will go to the town. මම නගරයට යනවා. මම නගරයට යනවා. ඊළඟට අවසාන වාක්‍ය බලන්න අතීත කාලයෙන් කරන් තියෙන යාළුවනේ. Boys made boxes. පිරිමි ළමයි පෙට්ටි හැදුවා. ඒතර අපිට අහන්න ඕනේ පෙට්ටි හැදුවේ කවුද? පෙට්ටි හැදුවේ කවුද? Who made boxes? Who made boxes? එතකොට මතක තියාගන්න who එකත් එක්ක කියනකොට ක්‍රියාපදයේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. අපේ subject එක වෙනුවට අපි යොදනවා who එක. Who went there? එහෙ ගියේ කවුද? Who went there? Who made this? කවුද මේක හැදුවේ? Who made this? හොඳයි. එතකොට අපි මේ කතා කරේ who කියන ප්‍රශ්නවාචී පදය. එහෙමනම් අපි බලමු which. which කියන්නේ යාළුවනේ අපිට මෙතනදී කෝකද? අපි ළඟ යම්කිසි වූ option ආකාර දෙකක් තියෙනවා. මේ අංක දෙකක් හෝ කීපයක් තියෙනවා. මේ අතරින් එකක් අපි තෝරගන්න ඕනේ. එතකොට අපි යොදා ගන්න වචනේ තමයි කෝකද? which. වැඩියෙන් කැමති කෝකටද? අපිට අවශ්‍ය කොයි එකද අපි කැමති? නැත්නම් වඩා අපි යොදා ගන්න එක ආවද? which කියලා කෝකද කියලා අහනවා. Which book do you prefer to buy? කොහොමද යාළුවනේ මේ ප්‍රශ්නය ඔබ මිලදී ගන්න වඩා කැමති කුමන පොතද? දැන් අහනවා which book කොයි පොතද? ඔන්න අපි හිතනවා පොත් දෙක තුනක් තියෙනවා. මේ අතරින් මම ඔයාගෙන් අහනවා. Do you prefer කියන්නේ වඩා කැමති. To buy කියන්නේ මිලදී ගන්නට. අපි මේ වාක්‍ය රටා ගැන තවදුරටත් ඉස්සරහට කතා කරමු. එතකොට මට මෙතනදී කතා කරන්න ඕන යාළුවනේ which කියන ප්‍රශ්නවාචී පදය දෙනවා. Which book do you prefer? ඔබ වඩා කැමති කොයි පොතටද? හොඳද? එතකොට which book do you prefer? වඩා කැමති කුමන පොත? prefer to buy. එතකොට ප්‍රශ්නයට උත්තරේ වෙන්නේ I prefer the small one. කුඩා පොතට වඩා කැමති. එතකොට කුඩා පොත තමයි තෝරාගෙන තියෙන්නේ. කෝකද කියන එකෙන් යම්කිසි එකක් අපිට තෝරගන්න පුළුවන්. අපි මේ ගත්තොත්
which subject do you like more? Which subject do you like more? Which food does he like more? Which food does he like more? ඔය විදිහට අපිට which එක පාවිච්චි කරන්න පුළුවන්. ඔහු වඩා කැමති කුමන කෑමටද? Which country do you like to live? ඔබ වඩා කැමති මොන රටේ ජීවත් වෙන්නද? Which country do you like to live? Which country do you like to live? හොඳයි. අපි එහෙනම් බලමු යාළුවනේ තව එකක්. whom. whom කියන පදය අපි කියන්නේ කවුරුන්ද? දැන් මෙතනදී අපි යාළුවනේ who කියලා අපි ගත්තේ යම්කිසි ක්‍රියාවක් කරන තැනත් whom කියලා මෙතනදී දෙන්නේ යම්කිසි ක්‍රියාවට අනුක්ත වෙන පුද්ගලයා. ක්‍රියාවේදී අනුක්තය ලෙස අපි සලකන පුද්ගලයා. ඔබ්ජෙක්ට් එක විදිහට අපි සලකන පුද්ගලයා. මට යම්කිසි පුද්ගලෙක් හම්බ වෙනවා. I met නිමල්, I met කමල්. මට නිමල් හම්බුණා. නැත්නම් කමල් හම්බුණා. දැන් මට මගේ ප්‍රශ්නය වෙන්නේ ඔයාට හම්බුනේ කවුද? ඔබට හම්බුනේ කවුද? අපි කොහොමද මේක අහන්නේ යාළුවනේ? Whom did you meet? Whom did you meet? එහෙම නැත්නම් අපි කියමු අපි මොකක් හරි දෙයක් ප්‍රකාශ කරනවා. මම නිමල්ට ගහනවා. බෑ. එහෙනම් මම නිමල්ට බනිනවා. I blame නිමල්. I blame නිමල්. ප්‍රශ්නේ මොකද අපි හදන්න පුළුවන් ප්‍රශ්නේ? Whom did you blame? එහෙම නැත්නම් අපි වෙනත් කෙනෙක් කරපු දෙයක් නම් whom did teacher blame? ඔය විදිහට අපිට whom කියන එක යොදා ගන්න පුළුවන් වාක්‍යයේ ඔබ්ජෙක්ට් එකට. හොඳයි. එතකොට අපි හිතමු මම ගියා යාළුවෙක් බලන්න. හොස්පිටල් එකට ගියා යාළුවෙක් බලන්න. අපි කියමු විමල්. එතකොට කොහොමද අපි කියන්නේ බලන්න ගියා. නැත්නම් යනවා අනාගතයේදී යනවා කියලා කියමු. I will visit විමල්. හරි. I will visit නිමල්. I will visit නිමල්. මම නිමල් හම්බෙන්න යනවා. නිමල් බලන්න යනවා. යන්න හිතාන්නේ හෙට. එතකොට කොහොමද යාළුවනේ අපි මේකේ ප්‍රශ්න අහන්නේ? කවුරු හම්බෙන්නද ඔබ යන්නේ? Whom will you visit? Whom will you visit? අන්න ඔය විදිහට අපිට whom යොදා ගන්න පුළුවන්. whom කියන එකට අපි යොදාගන්නේ වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් කර්මයේ විදිහට. හොඳයි. ඒ වගේම අපිට whom කියන එක with සමග සම්බන්ධ කරලා with whom කියන ප්‍රශ්නවාචී පදේ යොදාගෙන with whom කියන W question එක යොදාගෙන අපිට යාළුවන්න පුළුවන් යම් කිසි දෙයක් කරේ කා සමගද යම් කිසි දෙයක් කරන්නේ කා සමගද කියලා ප්‍රශ්නය අපිට නිර්මාණය කරගන්න පුළුවන්. මොන සුනිල් එක මම නගරයට ගියා. කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ I went to the town with Sunil. I went to the town with Sunil. හරිද? හරිම ලේසි. ඒකට මෙන්න මේ කියන එක මට දැන් ඕනේ මම ටවුමට ගියේ කාත් සමගද? එතකොට තව කෙනෙක් අහනවා මගෙන් ඔබ නගරයට ගියේ කා සමගද? අපි කොහොමද මේ ප්‍රශ්නය අහන්නේ? With whom did you go to the town? මේ බලන්න යාළුවනේ. Did you go to the town කියලා විතරක් අපි ගත්තොත් ඔබ නගරයට ගියාද? Did you go to the town? අපි මේක වාක්‍යයක් විදිහට හැදුවොත් you went to the town. මොකද did go කියන එක එන්නේ. එතකොට you did go. එහෙමනම් අපිට ඒක හදාගන්න පුළුවන් you went to the town. එතකොට you went to the town කියන වාක්‍යයේ දෙන්නේ වාක්‍යයේ ප්‍රශ්නේ වෙන්නේ did you go to the town? ඔබ නගරයට ගියාද? ඒකට අපි with whom කියන කොටස එකතු කරාම මේක හැදෙනවා කොහොමද? ඔබ නගරයට ගියේ කා සමගද? With whom did you go to the town? තව උදාහරණයක් බලමු. නිමල් සුනිල් එක්ක සෙල්ලම් කරાવી. එතකොට මෙතනදී කවුද ක්‍රියාව කරනවා වෙන්නේ? නිමල්. with සුනිල් කියන එක මෙතනදී අනුක්තයක් විදිහට. එහෙම නැත්නම් ප්‍රමුඛතාවයෙන් අඩු කොටස විදිහට තමයි with සුනිල් කියන කොටස දෙන්නේ. හොඳයි. එහෙනම් නිමල් will play cricket with සුනිල්. අපි කොහොමද මේක ප්‍රශ්නයක් විදිහට අහන්නේ? කා සමගද නිමල් ක්‍රිකට් සෙල්ලම් කරන්නේ කියලා අහන්නේ කොහොමද? With whom will නිමල් play cricket? With whom
විල්නිමල් බ්‍රේක් එකට. මෙතනදී අර විදිහටම ප්‍රශ්න ඇහෙන විදිහට ප්‍රශ්න අහන විදිහට අපි වාක්‍ය සකස් කරගන්න ඕනේ යාළුවෝ. මේක මතක තියාගන්න. මේ දක්වා අහපු ප්‍රශ්න අතරින් ඒක අපිට who කියන එකේදී එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අනිත් ඒ වගේදී අපිට ප්‍රශ්න සකස් කරන විදිහට අපිට සකස් කරගන්න වුණා. හොඳයි. අපි බලමු එහෙනම් යාළුවනේ ඊළඟට මේ whom එකේම තව එකක්. to whom. to whom. to කියන්නේ turn. එතකොට to whom කියන්නේ යාළුවනේ කාටද? කාටද? එතන මම පොතක් දුන්නා. මම දුන්නා මලට පොතක්. එතකොට කොහොමද මේ වාක්‍ය කියන්නේ I gave the book to my brother. මම මගේ මලට පොත දුන්නා. the book කියවම පොත. කාටද දුන්නේ? to my brother. I gave තමයි එතන ප්‍රධානම වෙන්නේ වාක්‍යය. මම දුන්නා. මොකද්ද දුන්නේ? the book. කාටද දුන්නේ? to my brother. එතකොට අපිට මේ කාටද කියන ප්‍රශ්නය අහන්න පුළුවන්. To whom did you give the book? To whom did you give the book? ඔබ පොත දුන්නේ කාටද? ඒකට මම උත්තරේ දෙනවා එතන. I gave the book to my brother. හොඳයි. අපි බලමු එහෙනම් තව එකක්. දැන් whose. whose කියන්නේ යාළුවනේ එතන කාගේද? කාගේ? මේ පොත කාගේද? whose book is this? අපි කතා කරන්නේ යාළුවනේ දෙවනි වාක්‍යය. whose book is this? එතන අපිට දැන් මෙහෙමනේ. මේ ආකාරය අපිට කියන්න පුළුවන් යාළුවනේ. අපි හිතමු this is my book. එහෙම නැත්නම් this is his book. මේ ඔහුගේ පොත. this is his book. this is his book. ඔය වාක්‍යය අපි ප්‍රශ්න වලට ගොඩනගන. ඔය වාක්‍ය උත්තරේ විදිහට ලැබෙන්න නම් අපි අහනවා මේ පොත කාගේද කියලා. ඒකට අපි කියනවා මේ පොත ඔහුගේ. මේ ඔහුගේ පොත. අපි යොදා ගන්න වචනේ තමයි ප්‍රශ්නවාර්ථී වචනේ තමයි යාළුවනේ whose. whose book is this? මේ පොත කාගේද? අපිට ඒ වගේ මෙතනදී උත්තර දෙකක් දෙන්න පුළුවන්. this is his book. මේ ඔහුගේ පොතයි. එහෙම නැත්නම් යාළුවනේ අපිට සර්වනාමයේ තවත් අවස්ථාවක් වන අයිතිය හැඟවීමේ අවස්ථාව. දැන් මගේ පොත කියනවා වගේම අපිට කියන්න පුළුවන් මේ පොත මගේය. මේ පොත මගේය. එතනදී අපි මේ පොත කියන එක වැඩි ප්‍රමුඛත්වයක් දෙනවා. මේ පොත මගේය. එතකොට අපි කියන්නේ this book is mine. සර්වනාම වල mine කියන අවස්ථාව. අපි මේ සර්වනාම ගැන කතා කරද්දී අවස්ථාව කතා කරා. mine, his, hers ඔන්න ඔය විදිහට යෙදෙනවා. අපි ඒ ගැන කතා කරා එතනදී. නැවත මේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. මම කාඩ් එක දාන්නම්. හොඳයි. this book is his කියලා කියන්නත් පුළුවන්. මේ පොත ඔහුගේය. this is his book. මේ ඔහුගේ පොතයි. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් this book is his. මේ පොත ඔහුගේය කියලා කියන්න පුළුවන්. අපි පළවෙනි උදාහරණය දැන් බලමු. whose book is on the table? දැන් පොතක් තියෙනවා ඒ කාගේ පොතද කියලා අපි හොයන්න ඕනේ. කොහොමද අපි යාළුවනේ යන්නේ? whose book is on the table? එතන මෙතනදිත් මේ වාක්‍ය හරිම ලේසි. book is on the table. book is on the table කියලා වාක්‍යය තියෙනවා. අපිට තියෙන්නේ whose එකතු කරන්න පමණයි. එතකොට my book is on the table. අපි whose වෙනුවට උත්තරයේදී ඒ අයිතිකාරයාගේ නම. අපි හිතමු whose book is this? whose book is on the table? මේසේ උඩ තියෙන පොත කාගේද? Sunil's book is on the table. සුනිල්ගේ පොත තමයි මේසේ උඩ තියෙන්නේ කියලා කියන්න පුළුවන්. ඒ වගේම මෙතනදිත් අපිට කියන්න පුළුවන් ඒක සුනිල්ගේ. It's Sunil's. The book is on the table is Sunil's. The book is on the table. The book is on the table is Sunil's. Whose book is on the table? කොහොමද අපි කියන්නේ? Sunil's book is on the table. සුනිල්ගේ පොත මේසේ උඩ. හොඳයි. එතකොට අපි ඒ කතා කරේ whose කියන ප්‍රශ්නවාචී පද. එහෙනම් යාළුවනේ තවදුරටත් අපි ප්‍රශ්නවාචී පද ගැන ඊළඟ වීඩියෝවකින් කතා කරමු. අපි අද වීඩියෝ එක අපි මෙතනින් අවසන් කරමු මේ විදිහට. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් එකතු වෙන්න මාත් එක්ක හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න. Thank you.